ඉතින් සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. ඉතින් අද මම කතා කරන්න යන්නේ Infinix phones පාවිච්චි කරන ඔයාගේ WhatsApp එකේ large scene වලට මොකක්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් ගොඩක් අය අහන ප්‍රශ්නයක් තමයි ඒක හදාගන්නේ කොහොමද? ලාජ් සීන් පෙන්නන්නේ නෑ, එක වෙලාවකට පෙන්නනවා, එක වෙලාවකට පෙන්නන්නේ නෑ. ඉතින් අපි අද කතා කරමු කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්න එපා. හරි, අපි යමු වීඩියෝ එකට. ඔයා මුලින්ම ඔයාගේ WhatsApp එකට යන්න බලන්න. අපිට WhatsApp එකේ මුකුත්ම පෙන්නන්නේ නැහැ. ලාජ් සීන් පෙන්නන්නේ නැහැ. ඩේටාත් ඔන් එකේ තියෙනවා. ඩේටා ප්‍රශ්නයකුත් නෑ. ඒත් අපිට ලාජ් සීන් පෙන්නන්නේ නැහැ. හරි. අපි බලමු. හරි. ඊගාවට ඔයා යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ සෙටින් එකට යන්න. සෙටින් ගිහලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඇප්ස් කියලා. හරි. ඇප්ස්. හරි. ඔයාට මෙතන පහළට යනකොට බලා ගන්න පුළුවන් පර්මිෂන් මැනේජර් කියලා එකක්. මෙන්න මේ පර්මිෂන් මැනේජර් කියන එකට යන්න. ඊට පස්සේ ඔයාට මෙතනත් පෙන්නනවා පර්මිෂන් මැනේජර්, එතනනුත් යන්න. හරි. දැන් ඔයාට කරන්න තියෙන්නේ මෙතන පහළට යනකොට nearby device කියලා එකක් තියෙනවා. Nearby device කියලා. ඔයාට කරන්න තියෙන්නේ මෙතනින් WhatsApp එක හොයාගෙන මම මේක මගේ බිස්නස් WhatsApp එක ගන්නම්. WhatsApp එක අරගෙන ඔයාට තියෙන්නේ මේක allow කරන්න. ඔයාගේ ෆෝන් එකේ මේක allow කරලා තියෙනවා නම් don't allow කියන එක දෙන්න, නැත්නම් මෙහෙම තියෙනවා නම් allow කියන එක දෙන්න. හරි. අපි දැන් බලමු අපේ large scene. ඒ සෙටින් එක හැදුවට පස්සේ අපිට මේ විදිහට අපේ large scene බලා ගන්න පුළුවන්. ඉතින් Infinix phones පාවිච්චි කරන අයට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා. එහෙනම් සුබ දවසක් වේවා.